යුද්ධයට ගිය මේ සෙබළා තමන්ගේ ආගමික විශ්වාසය නිසා එක වෙඩි උණ්ඩයක්වත් තියන්න, ඒ කියන්නේ එක ගන් එකක්වත් අල්ලන්න ප්‍රතික්ෂේප කරනවා. ඒ නිසා තමන්ගේම සෙබළුන්ගෙන් පවා අපහාස, දඬුවම් සහ ප්‍රතික්ෂේප වීම් වලට මෙයාට මුහුණ දෙන්න සිදු වෙනවා. ඒත් යුද්ධය පටන් ගත්තට පස්සේ කවුරුත් හිතපු නැති විදිහේ දෙයක් තමයි වෙන්නේ. හැමෝම පැනලා යන අතර එයා තනියම ආයෙම යුද බිමට ගිහින් තමන්ගේ පැත්තේ තුවාල ලැබිලා ඉන්න, ඒ කියන්නේ ඇවිද ගන්න බැරුව ඉන්න, වෙඩි වැදලා ඉන්න සෙබළු එකින් එක්කෙනාව බේර ගන්න පටන් ගන්නවා. හැබැයි එක තුවක්කුවක්වත් පාවිච්චි කරන්නේ නැහැ මෙයා. කොහොම හරි අන්තිමේදී මිනිස් ජීවිතය, ඒ කියන්නේ සෝල්ජර්ස්ලා 75කට වඩා බේරගත්ත මේ වීරයා ලෝක ඉතිහාසයේ අවියක් අතින් නොගත් ශ්‍රේෂ්ඨතම සෙබළෙක් විදිහට තමයි මතක හිටින්නේ. ඉතින් ගයිස්, මේ තමයි Hacksaw Ridge කියන කතාව. සම්පූර්ණ කතාව බලන්න Movies with Hush channel එකට දැන්ම subscribe කරන්න.